Excuse me, excuse me මචං පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔව්. අඩෝ මේ එලකිරි මේ අවුලක් නෑනේ පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔව් පුළුවන්. අවුලක් නෑනේ. මං පොඩි ප්‍රශ්නයක් අහන්න ආවේ. ඔයා බීට් බොක්සින් දන්නවද? නෑ. බීට් බොක්සින් දන්නේ නෑ? බීට් බොක්සින් අහලවත් නැද්ද? නම දන්නවද? අහලා නැත්තම් ඉතින් නම දැනගන්න විදියක් නෑ නේ. මුන් කතා කියන්න එපා. හරි මේ බීට් බොක්ස් කියන්නේ මේකයි. ඔය සවුන්ඩ් ඉන්ස්ට්‍රුමන්ට් තියෙන්නේ ඒවෙන් නෑ, ඇති දාලා පෙන්නපන් බං කියවන්න එපා ගොඩක්. හරි. අහලා තියෙනවා ඒක මං. අහලා තියෙනවලු මේ දැන් ඉස්සෙල්ලා මාර කතානේ කියන්නේ මේ අහලා නෑ කියලා මේ අපිත් හරි මේ ඔයා අහලා තියෙනවනේ. අහලා තියෙනවනේ. මං බීට් එකක් දානවා හොඳයිද නරකයිද මොකද්ද හොඳ කියලා කියන්න හොඳ අරකේ. සිරි සඟ බෝධි මාලිගාවේදී මා දැක ප්‍රාණ හානි වෙන්ට බැට දෙම්. සිරි සඟ බෝධි මාලිගාවේදී මා දැක ප්‍රාණ හානි වෙන්ට බැට දෙම්. අල බඳ රඳ බිඳ උන්ද කොඳලා මිසින්ද සඳ කාලේ මාලිගාවේ නවසොයා. අල බඳ රඳ බිඳ උන්ද කොඳලා මිසින්ද සඳ කාලේ මාලිගාවේ නවසොයා. ධර්ම සිල රත්න ලජල මිදි වෙනසා. කර්ම වෙන්නේ පස්සේ හින්දා කිම දොසොයා. කෝලහල සිද්ධ වෙන්ට කාලේ බොසොඳා. කෝලහල සිද්ධ වෙන්ට කාලේ බොසොඳා. තේජසාර සීලවන්ත ධර්ම සංඝ බෝධි රජ භංග කරලා මිහර මල්ලිගා සොයා. තේජසාර සීලවන්ත ධර්ම සංඝ බෝධි රජ භංග කරලා මිහර මල්ලිගා සොයා. සිරි සංඝ බෝධි මාලිගාවේදී මා දැක ප්‍රාණ හානි වෙන්ට බැට දෙම්. අඩෝ මේ සුපිරිනේ. මං හිතුවේවත් නෑ ඔයාට සින්දු කියන්න පුළුවන් කියලා. මේ ඇත්තටම හොඳයි. ඇත්තටම හොඳයි. මේ ඇත්තටම හොඳයි නේද බීට් බොක්ස් එක? මේ බීට් බොක්ස් එක නෙමෙයි මේ සින්දු. මේ ලස්සන සින්දු කිව්වා. මගේ බීට් බොක්ස් එකත් හොඳයි නම් ඔයා හොඳයි කියලා. මගේ එක ලස්සනයි. මොකද? උඹේ එක කැතයි මගේ එක ලස්සනයි. නෑ මගේ එක ලස්සනයි නේ. මේ බලන කට්ටිය කමෙන්ට් එකක් දාගෙන ඉන්න කවුද හොඳ කියලා. මේ ඉතින් ඇත්තටම thank you. මං හිතුවෙත් නෑ ඔයා මාර දල මේ දක්ෂයි ටැලන්ටඩ් මෙයාට මාර තැනක් දෙන්න ඕනේ. ඔයා මොකක් හරි මං වගේ කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න පටන් ගන්න මං කියන්නේ. ඇත්තටම ඔයාට හොඳ අනාගතයක් තියෙනවා. හරි එහෙනම් මේ හරි බොහොම ස්තුතියි. එහෙනම් මේ අපි ගිහිල්ලා එන්නම් එහෙනම්. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි.